අපි දැන් බලමු උත්තල කාශයක සහ අවතල කාශයක නාභි ලක්ෂ්‍යය කියන්නේ මොකක්ද සහ ඒවායේ නාභි දුර කියන්නේ මොකක්ද කියන කාරණාව සම්බන්ධයෙන්. මම මේ රූප සටහන් දෙකේ උඩින් ඇඳලා තියෙන්නේ උත්තල කාශයක්. උත්තල කාශයක් වෙතට ඉදිරියෙන් සමාන්තර ආලෝක කදම්බයක් එල්ල කරපුවාම ඒ සමාන්තර ආලෝක කදම්බය උත්තල කාශය වෙතින් ගමන් කිරීමේදී, ඒ තුලින් ගමන් කිරීමේදී අභිසාරීව වර්ධනය වෙනවා. අභිසාරීව වර්ධනය වෙලා එක්තරා වූ ලක්ෂ්‍යයකදී ඒ කදම්බයේ තිබුණු ආලෝක කිරණ එක තැනකට එකතු වෙනවා. එක්තරා වූ ලක්ෂ්‍යයකදී එක තැනකට ඒකරාශී වෙනවා. අන්න ඒ ලක්ෂ්‍යය අපි නම් කරනවා එම උත්තල කාශයේ නාභි ලක්ෂ්‍යය නැත්තම් නාභිය කියලා. ඒ නාභි ලක්ෂ්‍යය නැත්තම් නාභියේ සිට කාශයට පවතින දුර තමයි අපි නාභි දුර කියලා, එම කාශයේ නාභි දුර කියලා අපි නම් කරන්නේ. ඉතින් ඒ උත්තල කාශයෙන් කාශයට නාභිය පිහිටන ස්ථානය සහ ඒ කියන්නේ නාභි දුර, නාභිය පිහිටන ලක්ෂ්‍යය වෙනස් වෙනවා කියලා කියන්නේ නාභි දුර කියන දේ වෙනස් වෙනවා කියන එක. Right. ඊට පස්සේ අපි අවතල කාශයක් වෙතට ගියොත් අවතල කාශයක් ඉදිරියේ සමාන්තර ආලෝක කදම්බයක් එල්ල කළොත් ඒ සමාන්තර ආලෝක කදම්බය අපසරණය වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ විසිරී යාමක් තමයි සිද්ධ වෙන්නේ. ඒ විසිරී යාම සිද්ධ වෙන්නේ ඒ අවතල කාචය ඉදිරියෙන් සමාන්තර ආලෝක කදම්බය එල්ල කරපු ඒ දිශාවේ පිහිටි යම් ලක්ෂ්‍යයක සිට පැමිණෙන්නාක් සේ තමයි ඒ දේ සිද්ධ වෙන්නේ. මං ආයෙ පාරක් කියනවා, අවතල කාචයක් වෙතට සමාන්තර ආලෝක කදම්බයක් එල්ල කරපුවාම අපසරණය වෙනවා. ඒ අපසරණය වෙන්නේ ඒ සමාන්තර ආලෝක කදම්බය එල්ල කළ පස නැත්නම් ඒ එල්ල කළ ප්‍රදේශයේ පිහිටි යම් ලක්ෂ්‍යයක සිට පැමිණෙන්නාක් සේ තමයි ඒ ආලෝක කදම්බයේ තිබුණු කිරණ අපසරණය වීමට භාජනය වෙන්නේ. ඒ සමාන්තර ආලෝක කදම්බය එල්ල කරපු පැත්තේ පිහිටි ලක්ෂ්‍යයක ඉඳලා එන්නාක් සේ තමයි ඒ කදම්බයේ තිබ්බ කිරණ අපසරණය වීමකට භාජනය වෙන්නේ. අන්න එම ලක්ෂ්‍යය තමයි අවතල කාශයේ නාභි ලක්ෂ්‍යය නැත්තම් නාභිය ලෙස නම් කරන්නේ. එන්න ඒ නාභි ලක්ෂ්‍යයේ සිට නැත්තම් ඒ අවතල කාශයේ නාභියේ සිට අවතල කාශයට පවතින දුර එම අවතල කාශයේ නාභි දුර ලෙස නම් කරනවා. ඉතින් ඒ අවතල කාශවල නාභි ලක්ෂ්‍යයේ කාශයෙන් කාශයට නාභිය සහ නාභි දුර වෙනස් වෙන්න පුළුවන්, වෙනස් වෙනවා.